තෙරුවන් සරණයි සදහැවත් පින්වතුනි. මේ ධර්ම දේශනාව තුළින් ඔබට පැහැදිලි කරන්න මා බලාපොරොත්තු වෙන්නේ විදර්ශනා භාවනාවක් සිදු කරන ආකාරය. විශේෂයෙන්ම විදර්ශනා භාවනාවක් කරන ආකාරය න්‍යායාත්මකව පැහැදිලි කිරීම තමයි මේ දේශනාවෙන් මා අපේක්ෂා කරන්නේ. ඊට පසුව ඒ න්‍යායාත්මක කරුණ ප්‍රායෝගිකව පුහුණු කරන ආකාරය පැහැදිලි කරන්න මා බලාපොරොත්තු වෙනවා. පින්වතුනි, විදර්ශනා භාවනාවක් කිරීමේදී අපේක්ෂා කරන දේ තමයි සත්‍ය අවබෝධය. විදර්ශනාව නැත්නම් විපස්සනාව කියලා කියන්නේ ප්‍රඥා ඇසින් යමක් දෙස බැලීම කියන එකනේ. ප්‍රඥාව කියන්නේ විනිවිද දැකීම. විනිවිද දැකලා අපි තේරුම් ගන්න යමක සත්‍යතාවය. බුද්ධ දේශනාවට අනුව අපේ අපේක්ෂාව වෙන්නේ පින්වතුනි තණ්හාව ගෙවා දමලා, උපාදානය ගෙවා දමලා, භවය ගෙවා දමලා නිරුද්ධ කරලා සසරෙන් එතර වීම තමයි අපේ අපේක්ෂාව. තණ්හාව සමුච්ඡේද වශයෙන් ප්‍රහාණය කරන එක තමයි අපේ මූලික අරමුණ වෙන්නේ. විදර්ශනාව අපේ උපයෝගී කරගන්නේ ඒ සඳහා. පහුගිය දේශනා තුලින් මා ඔබට එය පැහැදිලි කළා. පින්වතුනි, සංයෝජන ප්‍රහාණය කිරීම ගැන කතා කරත්, සියලු කෙලෙස් ප්‍රහාණය ගැන කතා කරත්, අවිද්‍යාව ප්‍රහාණය ගැන කතා කරත්, තණ්හාව ප්‍රහාණය කරනවා කියලා කතා කරත් ඒ සියල්ලම එකම දේ. ඉතින් තණ්හාව යටතට සියලු කෙලෙස් ගැනෙන නිසා, අවිද්‍යාවත් තණ්හාව යටතට ගැනෙන නිසා, සංයෝජන සියල්ලත් තණ්හාව යටතට ගැනෙන නිසා තණ්හාව ප්‍රධානයි. හැම දෙයක්ම නියෝජනය කරනවා. සසර දික් කරන හැම කරුණක්ම නියෝජනය කරන දෙයක් තණ්හාව. ඒ නිසා අපි තණ්හාව ගෙවීම ගැන කතා කරමු. අපි විවහාර කරනකොට තණ්හාව ගෙවා දැමීම කියන ව්‍යවහාරය අපි භාවිතා කරමු. එතකොට අපිට පහසුයි. පින්වතුනි, තණ්හා කරන දේක යථා ස්වභාවය අවබෝධ කර ගැනීම, එහෙම නැත්නම් තණ්හා කරන යම්කිසි දෙයක අරමුණක සත්‍ය අවබෝධ කර ගැනීම තමයි විදර්ශනා භාවනාවෙන් අපේක්ෂා කරන්නේ. විදර්ශනාවට උපකාරී ධර්මතාවයක් තමයි සමතය. ඒතර සමත විපස්සනා කියන දෙකම අවශ්‍ය වෙනවා. සමත භාවනාව තුළින් හිත සමතයටපත් කිරීමත්, විදර්ශනාව තුළින් විමසුම් නුවණ, එහෙම නැත්නම් ප්‍රඥාවෙන් විමසන ගතිය, විමසන හැකියාව දියුණු කරලා දෙනවා. ඒතර මේ ධර්මතාව දෙකෙම සත්‍ය අවබෝධ වීම තමයි සිද්ධ වෙන්නේ. බුදුරජාණන් වහන්සේ දේශනා කරානේ ද්වේමේ භික්ඛවේ ධම්මා විජ්ජාභාගය, මේ විද්‍යාව ඉපදීම පිණිස, එහෙම නැත්නම් සත්‍ය අවබෝධය පිණිස ධර්මතාව දෙකක් උපයෝගී වෙනවා කියලා. සමතෝච විපස්සනාච. ඒ කරුණ තමයි මා මේ පැහැදිලි කරේ. පින්තුනේ, තණ්හාව ජනිත වෙනවා නම් යම් අරමුණකින්, ඒ කුමන අරමුණ වලින්ද? කුමන අරමුණක් කෙරෙහිද තණ්හාව ජනිත වෙන්නේ? හරිම සරලයි. යමක් ඇහෙන් දකිනවා නම් අන්න තණ්හාව ජනිත වෙන අරමුණක් ඒක. ඇහෙන් පේන දෙයට තණ්හා කරනවා. කනෙන් අහන දෙයට, නහයෙන් ආග්‍රහණය කරන ගඳ සුවඳට, දිවෙන් රස බලන රසයන්ට, කයෙන් ස්පර්ශ කරන ස්පර්ශයන්ට, ඒ වගේම මනසින් අරමුණු කරන දේ කියන මෙන්න මේ කරුණු හයට තමයි තණ්හා කරන්නේ. ඒ විතරක් නෙවෙයි. යම් ශබ්දයක් කනින් අහලා ඒ ශබ්දයේ කෙරෙහි තණ්හාව ඇති වෙනවා නම් ඒ ශබ්දය අරමුණු කරගෙන පාදක කරගෙන තණ්හාව ඇති වෙනවා නම්, ඒකෙන් තව දෙයක් කියවෙනවා පින්වතුනි, ඒ ශබ්දය ශ්‍රවණය කරන කන කෙරෙහි තණ්හාව තියෙනවා. ඒක අපිට දැනෙන්නේ නැහැ එහෙම තියෙනවා කියලා. නමුත් ශබ්දයටත් තණ්හා කරනවා, කනටත් තණ්හා කරනවා. ඒ වගේ පේන රූප වලටත්, වර්ණ සටහන් වලටත්, ඇහෙන් පේන දේවල් වලට තණ්හා කරනවා, ඇහැටත් තණ්හා කරනවා. එතකොට ඒකෙන් අදහස් වෙන්නේ ඇහැ, කන, නාසය, දිවකය, මනස කියන මේ ඉන්ද්‍රිය පහටත් තණ්හා කරනවා. ඒවට අරමුණු වන වර්ණ, ගන්ධ, රස, ස්පර්ශ, ධම්මාරම්මන කියන ඒවටත් තණ්හා කරනවා. ඒතර කරුණු 12ක් තියෙනවා තණ්හා උපදින ප්‍රධාන වශයෙන්. තණ්හාව ඉපදෙන ආකාරය, තණ්හාව ඉපදෙන අරමුණු ගැන කතා කරනකොට පින්වතුනි, ඔය ආයතන 12ක් විදියට කතා කරන එක ක්‍රමයක් ඔය. තව ධාතු 18ක් විදියට කතා කරන්න පුළුවන්. පංච උපාදානස්කන්ධයක් විදියට කතා කරන්න පුළුවන්.
ඒ කියන්නේ එකම කරුණ පැහැදිලි කරන ආකාර කීපයක් තියෙනවා. ඉතින් මේ දේශනාවට මම පදනම් කරගන්නේ මේ ආයතන ක්‍රමය. ආයතන 12ක් විදියට අරගෙන තණ්හාව ක්‍රියාත්මක වෙන ආකාරය සහ ප්‍රහාණය කිරීමෙන් සසරින් නිදහස් වීම පිළිබඳව මේ දේශනාවෙන් කතා කරන්නේ. ඒ වගේම පින්වතුනි විදර්ශනා ක්‍රම, ඒ කියන්නේ ප්‍රඥා ඇසින් දකින්න ක්‍රම තියෙනවා ගණනාවක්. මූලික වශයෙන් මතක තියාගන්න ඕන දේ තමයි අපි හිතින් මවාගෙන දෙයක් බලනවා නෙවෙයි. යම් දෙයක පේන දෙයක ඇහෙන දෙයක තියෙන සැබෑ ලක්ෂණයක් තේරුම් ගන්න තමයි උත්සාහ කරන්නේ විදර්ශනා භාවනාවේදී. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අනිත්‍යතාවය, අනිත්‍යතාවය කියලා ලක්ෂණයක් තියෙනවා මේ ඕනම දෙයක. අනිත්‍යතාවය කියලා කියන්නේ පින්වතුනේ හේතුම් පටිච්ච සම්භූතා හේතු භංගා නිරුජ්ජති කියන ස්වභාවය. හේතුඵල ධමයට යටත් කියන ස්වභාවය තමයි අනිත්‍යය කියලා කියන්නේ. යමක් හේතුන් නිසා හටගන්නවා, ඒ හේතු බිඳෙනකොට බිඳෙනවා. ඊට සරල උදාහරණයක් ගත්තොත් පැලයක්, බීජයකින් රෝපණය වුණු පැලයක් පවතින්න අවශ්‍ය වෙනවා සූර්යාලෝකය, ජලය, පස්, වාතය, උණුසුම, මෙන්න මේ දේවල් ඕන වෙනවා. පොහොර ඕන වෙනවා. ඔය මොනවා හරි එක කරුණක් හෝ බිඳුනොත්, උදාහරණයක් විදිහට පැලයක් ආවරණය කරලා තිබ්බොත් සූර්යාලෝකේ වැටෙන්නේ නැතුව මොකද වෙන්නේ? පැලේ කහ ගහයිලා විනාශ වෙලා යනවා. මැරිලා යනවා. එක්ක ජලය යොදන්න නැතුව තිබ්බොත් ඒත් ගහ මැරිලා යනවා. ඒ කියන්නේ ඒ ගහ පවතින හේතු මොනවා හරි බිඳෙනකොට ඒ ඵලයේ බිඳෙනවා. මේක ඊටාම සරල උපමාවක් මම ඔබට පැහැදිලි කරේ. අන්න ඒ වගේ තමයි මේ ලෝකයේ තියෙන සියලුම දේ, මොනම දෙයක් හෝ පවතින හේතු තියෙනවා. දැන් මේ ශරීරය ගත්තොත් ශරීරය කියන්නේ අනිත්‍ය දෙයක්. ඇයි එහෙම කියන්නේ? ශරීරය පවතින හේතු තියෙනවා. ආහාර ශක්තිය, ආහාරවල තියෙන මේ ගතිය, ආහාර කර්ම ශක්තිය, මෙන්න මේ දේවල් වලින් තමයි මේ ශරීරය පවතින්නේ. එතකොට ඒවා එකක් හෝ බිඳුනොත්, ආහාර දෙන්න නැතුව තිබ්බොත් මේ ශරීරය බිඳිලා යනවා, ජීවිතේ විනාශ වෙනවා. එතකොට පින්වතුනි මේ ලෝකේ ජීවි අජීවි හැමදේමත් එහෙමයි. බලන්නකො මේ සිරුර දැන් අපිට දවස පුරාවටම එක විදිහට තියෙන්නේ නැහනේ. සමහරලාට බඩගිනි හැදෙනවා, සමහරලාට පිපාසය හැදෙනවා, සමහරලාට කාය දාහයක් ඇති වෙනවා. ඒවට කියනවා විපරිණාම ලක්ෂණ. ශරීරයේ විපරිණාමයටපත් වෙනවා, විනාශ වෙනවා හැම මොහොතෙම. ඒ වෙන්නේ මොකද? අර හේතු වෙනස් වෙන නිසා. ආහාර ප්‍රත්‍යයෙන් කුසගිනි නිවෙනවා කියලා දෙයක් තියෙනවා. ආහාර තියෙනකන් කුසගිනි දැනෙන්නේ. ආහාරවල ශක්තිය අඩු වෙනකොට කුසගිනි දැනෙනවා. අන්න විපරිණාමයටපත් උනා. ඒ විපරිණාමය කියන සිදුවීම වෙන්නේ අනිත්‍ය ලක්ෂණය නිසා. හේතුඵල ධම වෙනස් වෙනකොට, හේතු වෙනස් වෙනකොට ඵලය වෙනස් වෙනවා කියන ස්වභාවය නිසා තමයි පින්වතුනි මේ ශරීරේ වෙනස්කම් සිද්ධ වෙන්නේ. ඕනම දෙයක් එහෙමයි. මොනම දෙයක් නවත් අපිට භෞතික වශයෙන් අභෞතික වශයෙන් ගන්න තියෙන හැමදේම විපරිණාමයටපත් වෙන අනිත්‍ය ලක්ෂණය නිසා. මේ ලෝකයේ තියෙන දේවල් වල එක ස්වභාවයක් තමයි අනිත්‍යතාවය කියන්නේ. ඔය ස්වභාවය හැම ලක්ෂණයකම හැම අරමුණක තිබුණත් පින්වතුනි, හැම අරමුණකම තිබුණත් පින්වතුනි, අපේ හිතේ ඒ අවබෝධය නැහැ. අපි ඒ විදිහට නෙමෙයි ලෝකේ දිහා දකින්නේ. දැන් යම් කිසි වස්තුවක් දිහා දකිනකොට මේක අනිත්‍යයි කියන හැඟීමෙන් දකින්නේ නැහනේ. අපි එක්ක මේක සැපයි, මේක හොඳයි, ওই විදිහටම දකින්නේ. නමුත් විදර්ශනා කරන කෙනෙක් ඔන ලෝකයේ දිහා දකිනකොට, යම් දෙයක් බලනකොට ඒ බලන දේ තුල තියෙන අනිත්‍යතාවයට අවධානය යොමු කරලා බලන්න පුළුවන්. අන්න විදර්ශනාව. අනිත්‍යතාවය නැති දෙයක් වින්ගතන විද්‍යමාන වෙන්නේ නැහැ ලෝකේ. ලෝකේ සියලුම දේ අනිත්‍යයි. අන්න එක ක්‍රමයක් මේ විදර්ශනා කරන. එතකොට අනිත්‍යතාවය කියන එක අපි හිතින්ම වවාගෙන බලනවා නෙවෙයි. ඒක තියෙන දෙයක්. ඒ තියෙන දෙයට අපි අවධානය යොමු කරන මේක අනිත්‍යයි නේද කියලා ඒ යම්කිසි වස්තුවක යම්කිසි දෙයක තියෙන අනිත්‍ය ලක්ෂණයට අවධානය යොමු කරනවා. එතකොට අපිට පේන්නේ ඒක අනිත්‍ය වශයෙන්. අන්න විදර්ශනා කරන එක ක්‍රමයක්. ඊළඟට පින්වතුනි තව බලන්න පුළුවන් දුක්ඛතෝ. දුක් උපදවන
මේ දුක් ස්වභාවයට අයත් වෙන ගතියක් තියෙනවා මේ ලෝකයේ තියෙන දේවල් වලට. ඒතර දුක්ඛිත ස්වභාවයට අවධානය යොමු කරනවා. ඒකත් එක්තරා විදර්ශනා ඇසක්. විශේෂයෙන් දැකීමක්. අපි සාමාන්‍ය ජීවිතේ මේ ලෝකයේ තියෙන දේවල් මේ දුකක් විදිහට දකින්නේ නැහැ නේ. මේ පේන්න ඇහෙන්න තියෙන දේවල් තුළ දුක ඉපද වෙන ස්වභාවය අපි ඉස්මතු කරගන්නේ නැහැ. නමුත් පින්වතුනි විදර්ශනා භාවනාව කරන කෙනෙක්ට පුළුවන් ඒ ඕනම දෙයක තියෙන දුක්ඛිත ස්වභාවයට සංවේදී වෙමින් ඒ තැනට අවධානය යොමු කරන්න. අනේ විදර්ශනා කරන එක ක්‍රමයක්. තව පුළුවන් පින්වතුනි බලන්න රෝගයක් කියලා කියන්නේ පෙළෙන ස්වභාවයෙන් යුක්ත දෙයක් නේ. මේ ලෝකේ අපි ඇසුරු කරන අරමුණු තිබෙනවා මේ පෙළෙන ස්වභාවය, රෝගගෙන ලක්ෂණය. අපිට ඒක බලන්න පුළුවන්. අන්න විදර්ශනා කරන එක ක්‍රමයක්. ඊළඟට ගහන්නතෝ මේ තුවාල ගෙඩියක් වගේ, වණයක් වගේ. දුක් උපදවලා දෙනවා මේ ලෝකේ තියෙන දේවල්. ওই අනිත්‍ය ලක්ෂණය නිසා ඇති වෙන විපරිණාමය තමයි මේ පෙන්වන්නේ. ඒතර මේ ලෝකේ තියෙන දේවල් මේ ගහන්නතෝ මේ ගෙඩියක් වගේ බලන්න පුළුවන්. මේ ගෙඩි මේ හටගත්ත වණයක් වගේ. වණයක් කියලා කියන්නේ ශරීරය හටගන තුවාල ගෙඩි තියෙන. අන්න ඒ වගේ ලක්ෂණ වලින් යුක්තයි මේ අසුරු කරන අරමුණු. අරමුණු වල තිබෙන මේ ගන්ධ ලක්ෂණය අපිට විමසලා බලන්න පුළුවන්. ඒකත් විදර්ශනා කරන ක්‍රමයක්. සාමාන්‍ය දකින්නට වඩා වෙනස් විදිහින් දකින්නක්. විශේෂ දැකීමක්. සල්ලතෝ මේ අපි අසුරු කරන දේවල්, අපි තණ්හා කරන දේවල් උලකින් යනවා වගේ දැනෙන දේවල්. එහෙම ලක්ෂණේ යුක්ත දේවල්. ඒ දෙසට අවධානය යොමු කරනවා. ඒ ලක්ෂණයට සංවේදී වෙමින් පින්වතුනි ඒකත් විදර්ශනාවක්. අඝතෝ ඊළඟට ඒ කියන්නේ මේ පාපකාරී දේවල් නිකන් පවක් පටිසන් දෙනවා වගේ තමයි මේ සමහර අරමුණු ඇසුරු කරනකොට. මේ ලෝකේ අරමුණු ඇසුරු කරනකොට හරියට පාපයට නැඹුරු කරන ස්වභාවයෙන් යුක්ත, පාපයක් විපාක දෙන ස්වභාවයෙන් යුක්ත ලක්ෂණ වලින් යුක්තයි. ඒ බවට සංවේදී වෙමින් බලනවා නම් පින්වතුනි ඒක ඔන්න අග ලක්ෂණය. ඊළඟට ආභාතතෝ ආභාතයි කියලා කියන්නේ හරියට අතපය හසුරවන්න බෑ කියන එකනේ. එතකොට මේ අපි ලෝකයේ දකින රූප, ශබ්ද, ගන්ධ, රස කියන මෙන්න මේ ස්පර්ශ කියන මේ අරමුණු තුල ඒ වගේම මේ ඇහැ කරනාසේ දිව කය කියන මේ ආධ්‍යාත්මික ආයතන තුල මේ ආබාධිත ලක්ෂණේ තියෙනවා. ආබාධයකින් පෙළෙනවා වගේ ඒ අරමුණු අපිව පෙළෙනවා. අන්න ওই ලක්ෂණය බලනවා නම් ඒකත් විදර්ශනාවක්. ඊළඟට පරතෝ අනිත් අයට අයිති දේවල් වගේ. අපි අසුරු කරන අරමුණු අනිත් අයට අයිති දේවල් වගේ. ගොඩක් එහාට හිතන්න දෙයක් නෙමෙයි, ළඟම තියෙන ඇහැ කන අනිත් අයට අයිති දේවල් වගේනේ හරියට. මොන ඇහැ ආබාධයට ලක් වෙනවා. ඇහි දැවිලි හට ගන්නවා. ඇහැ නොපෙනී යනවා. ඉතින් ඒක Tamanට අයිති දෙයක් නම් පුළුවන් මේවා පාලනය කරගන්න කැමති විදිහට. එහෙම බෑ. කුසගිනි දැනෙනවා. Tamanට අයිති ශරීරයක් නම්, Tamanට අයිති කුසක් නම් පින්වතුනි අපිට පුළුවන් කුසගිනි නොදැනේවා කියලා මේක පාලනය කරගන්න. එහෙම කරන්න බැරි මේ ශරීරය කියලා කියන්නේ බාහිරට අයිති දෙයක් වගේ, වෙන කෙනෙක්ට අයිති දෙයක් වගේ. ඒක හරි ඉතින්. ශරීරයේ පවතින හේතුන්ටයි ශරීරය අයිති. මට අයිති කියලා කියන්න බෑ. අන්න පරතෝ ලක්ෂණේ ওই විදිහට නුවණින් විමසන එක විදර්ශනාව. ඊළඟට ඵලෝකතෝ කැඩෙන බිඳෙන ස්වභාවයෙන් යුක්තයි මේ ලෝකයේ දේවල් අපි ඇසුරු කරන. මේ ශරීරයේ අයිති දේවල් හෝ බාහිර ඇසුරු කරන හැම අරමුණක්ම කැඩෙන බිඳෙන දේව ස්වභාවයෙන් යුක්තයි පින්වතුනි. ඒ විදිහට දකින්න එක විදර්ශනාවක්. ඒක හරිනේ. මේ ලෝකයේ තියෙන මොන දේද කැඩෙන්නේ බිඳෙන ස්වභාවයෙන් නැත්තේ? කැඩෙන බිඳෙන ස්වභාවයෙන් තොර වූ දෙයක් මේ ලෝකේ තියෙනවද? හැමදේම කැඩෙන බිඳෙන ස්වභාවයෙන් යුක්තයි. යටත් පිරිසෙන් පින්වතුනි භෞතික නෙමෙයි අභෞතික වූ ඥාති සම්බන්ධතා පවා කැඩෙන බිඳෙන ස්වභාවයෙන් යුක්තයිනේ. අපි පරිස්සමට කතා කරන්නේ සමහර අයත් එක්ක මේ වචනයක් වැරදුනහම ඒ අය තරහ අරගන්න නිසා. සමහර අයට පොඩි වචනයක් වරදින්න බෑ මුළු හිතවත් සියල්ලම විනාශ කරගන්නවා. අනිත් පැත්තට එරෙහි වෙනවා. බලන්න මේ භෞතික අභෞතික දේවල් පවා කැඩෙන බිඳෙන ස්වභාවයෙන් යුක්තයි මේ ලෝකේ. මෙන්න මේ ලක්ෂණ ඉස්මතු කරමින් බලන එක පින්වතුනි විදර්ශනාවක්. ඒ වගේම ශුන්‍යතෝ වටිනවා කියලා හිතන දේ තුල හොඳට නුවණින් විමසලා බලනකොට ඇත්තටම වටිනාකමක් නැහැ කියලා පේනවා.
අපි සමහර දේවල් බොහොම සැපයි කියලා ලං කරගෙන විඳින දුකක් ජීවිතේ. එහෙම දේවල් කොච්චර තියෙනවද? ඒ කියන්නේ සැපයි කියලා දැක්ක දේ තුල සැපක් තිබිලා නැහැ. ශුන්‍යයි. සැපයෙන් ශුන්‍යයි. සමහර අර්ථාන්විත දේවල් විදිහට අපි හිතනවා ඒවා අර්ථයෙන් තොරයි, අර්ථ රහිතයි, ශුන්‍යතයි. බලන්න මේ කියන කරුණු ඕනම දෙයක් තුල පින්වතුනි මේ ශුන්‍යත ලක්ෂණ ආදී දේවල් තියෙනවා. ඒවා ඒ කෙරෙහි අවධානය යොමු කරමින් ඒට සංවේදී වීමෙන් විමසන එක තමයි පින්වතුනි මේ විදර්ශනාව කියන්නේ. ඒ වගේම අනත්තතෝ මේ හැම දෙයක්ම හේතුඵල ධමයට යටත් ආත්මයක් විසින් හසුරනවා කියලා එකක් නැහැ. ආත්මිට අයිති කියලා දෙයක්වත් නැහැ. මගේ ආත්මයට හෝ මගේ ආත්මය හෝ මගේ ආත්මිට අයිති කියලා කිසිම දෙයක් නැහැ පින්වතුනි. මේ ශරීරයේ තිබෙන කිසිම දෙයක්වත් නැහැ. බාහිරේ දේවල් ගැන කිනම් කතාද? ඊඩකඩම් වස්තු සම්පත් ගැන කිනම් කතාද? මේ ශරීරේවත් කිසිම දෙයක් පින්වතුනි ආත්මයක් හෝ ආත්මිට අයිති දෙයක් නෙවෙයි. මේ ශරීරයේ ආත්මයක් නම් කොච්චර වටිනවද? එහෙමනම් කිසිම දුකක් පීඩාවක් නැතුව අපි හොයන සැපයන් අපි හොයන සැප සතුට කියන දේ මහන්සියෙන් තොරව ලබා ගන්න පුළුවන්. මේ ශරීරයේ ආත්මයක් නම් පින්වතුනි දිවට කැමැති රසය හිතූ පමණින් ලැබෙන්න ඕන. කනට මිහිරි ශබ්දය හිතූ පමණින් ලැබෙන්න ඕන. එහෙම නැහෙනි. අනාත්මයි. මේ ලක්ෂණ මේ කිව්ව කරුණ 11ක් මෙතනවා සඳහන් කරා. මේක 11 ආකාර විදර්ශනාව. තව ওই වගේ විදර්ශනා ක්‍රම ගණනාවක් තියෙනවා පින්වතුනි. ඉතින් ඔන්න ඔය විදිහට විමසන හැකියාව ලබා ගන්න එක තමයි පින්වතුනි විදර්ශනා භාවනාව කියලා කියන්නේ. මම ඔබට එක උදාහරණයක් තවත් බුද්ධ දේශනාවට අනුව මම පැහැදිලි කරන්නම්. පින්වතුනි මේ ඇස කියන ඉන්ද්‍රිය උපමා කරලා බුදුරජාණන් වහන්සේ මෙහි සත්‍තිතාව විමසන ආකාරය විදර්ශනා කරන ආකාරය පිළිබඳ පැහැදිලි කරන එක දහම් පාඩයක් ඔබට පැහැදිලි කරන්නම්. පින්වතුනි බුදුරජාණන් වහන්සේ දේශනා කරා චක්කුම් භික්කවේ යෝනිසෝ මනසිකරෝත. ඇහැ පිළිබඳව නුවණින් විමසන්න. මේ නුවණින් විමසනවා කියලා කියන්නේ විපස්සනාවට අයිති දෙයක්. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඇහැ නුවණින් විමසන්න. ඔන්න විමසන්න ක්‍රමයකුත් කියනවා. චක්කුං අනිත්තං ච යථා භූතං සමුනුපස්සත. ඇහි තිබෙන අනිත්‍ය වූ ස්වභාවය දකින්න. යථා භූතං මේ කියන්නේ තියෙන ඒ ඇති සැටියෙන්ම ඒ අයුරින්ම දකින්න. ඒතකොට යමක ඒ තිබෙන යථා ස්වභාවය දකින්න මොකක්ද අවශ්‍ය වෙන්නේ? අර විදර්ශනා ඇස. යෝනිසෝ මනසිකාරය කියන ගුණ. යෝනිසෝ කියලා කියන්නේ නුවණින් කියන එක. මනසිකාරෝත කියලා කියන්නේ මනස මෙහෙවන්න කියන එක. නුවණින් යුක්තව මනස මෙහෙवला බලන්ඩ ඇහැ අනිත්‍යයි නේද කියලා. යථා භූතං සමනුපස්සත. ඒක ඒ අයුරින් දකින්න. තියෙන ඇති සැටියෙම දකින්න කියලා මේ කියන්නේ බුදුරජාණන් වහන්සේ. ඔන්න විදර්ශනා කරන එක ක්‍රමයක්. අනිත්‍ය ලක්ෂණය. චක්කුං භික්කවේ යෝනිසෝ මනසිකරන්තෝ මේ විදිහට මේ ඇහැ පිළිබඳ නුවණින් විමසනකොට නුවණින් බලනකොට චක්කුං අනිත්තං ච යථා භූතං සමනුපස්සන්තෝ මේ විදිහට ඇහි අනිත්‍ය ලක්ෂණේ ඒ ආකාරයෙන් දකිනකොට චක්කුස්මින් පිනිබ්බින්දති. ඇහැ කෙරෙහි කලකිරෙනවා. ඔන්න බලන්න පින්වතුනි ධර්මතාවය. ඇහැ අනිත්‍ය විදිහට නොදැක්ක නිසා තමයි අපි ඇහැට ඇලෙන්නේ. ඇහැට අරමුණු වන රූපයන්ට ඇලෙන්නේ. ඒවා අනිත්‍ය විදිහට දකින්න නැති නිසා. දැන් මේ කියන දහම් පාඩේ ඇහැට විතරක් අදාළව කතා කරලා තිබුණාට පින්වතුනි මේක ආදේශ කරගන්න ඕනි. ඇහැට පේන රූප, කනට ඇහෙන ශබ්ද, ඒ වගේම නහයට අරමුණු වන ගන්ධ, දිව, ඒ වගේම දිවට අරමුණු රස, කයට අරමුණු වන පහස, මනසට අරමුණු වන ධම්මාරම්මන ආදී මේ 12ටම මේ සියල්ලටම මේක ආදේශ කරගෙන ඔබ තේරුම් ගන්න උත්සාහවත් වෙන්න. ඒ හැම දෙයක් කෙරෙහිම අපේ හිතේ තණ්හාව ඇති වෙනවා. ඇති වෙන්නේ පින්වතුනි ඒ සියල්ල නිට්ටයයි කියලා හිතන නිසා. හේතුඵල ධම් කතාවක් නැහැ. ඒක නිට්ටය වූ දෙයක් විදිහට හිතෙන නිසා තමයි ඒ කෙරෙහි අපි බැඳෙන්නේ.
නමුත් අනිත්‍ය වශයෙන් දැක්කහම හිතට ඇත්ත තේරෙනවා. එතකොට ඒ කෙරෙහි කලකිරෙනවා. ඔන්න බලන්න තණ්හාවට පහර එල්ල වෙන විදිය. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන නන්දික්ඛය කැමැත්ත නැති වෙනකොට රාගක්ඛයෝ ඇලීම නැති වෙනවා. රාගක්ඛය ඇලීම නැති වෙනකොට නන්දික්ඛයෝ කැමැත්ත නැති වෙනවා. නන්දි රාගක්ඛය නන්දි රාගය කියලා කියන්නේ තණ්හාවට කියන තව නමක්. කැමැත්තෙන් බැඳීම නන්දි රාගය. චිත්තං සුවිමුත්තන්ති උච්චති. නන්දි රාගයේ ගෙවි ගියාම වැය වෙලා ගියාම මේ චිත්තං සුවිමුත්තන්ති උච්චති සිත නිදහස් වුණා කියලා කියනවා. මේකෙන් අදහස් වෙන්නේ මේ විමුක්ත වුණා කියලා සුවිමුක්ත වුණා කියලා මනාව නිදහස් වුණා කියන එකයි කියන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ තමන් කොහෙත් ගැලවිලා ගියා වගේ දැනෙන එකක් නෙවෙයි. සිතින් බැහැරට ගියා. ඒ කියන්නේ අපි කුමන හෝ වරපටක් අතින් අල්ලගෙන හිටියොත් තදින් යම් දෙයක් කෙරෙහි ගහකට හරි ගැට ගහලා ලණුවක් තදින් අල්ලන් ඉඳලා ඒක අතෑරියොත් අන්න ඒ වගේ එකක් තමයි මේ තියෙන්නේ. බැඳීමක් නිදහස් වුණා වගේ තමයි දැනෙන්නේ. එහෙම නැතු මේ තමන් ගැලවිලා යනවා වගේ එකක් නෙවෙයි මේ දැනෙන්නේ. හිතේ තියෙන බැඳීමක් සංසිඳෙනවා, ගිලිහි යනවා, සුවිමුත්තන්ති නිදහස් වෙනවා. ඒ කියන්නේ පින්වතුනි තණ්හාව ප්‍රහාණය වෙනවා කියලායි මේ කියන්නේ. මේ තණ්හා ප්‍රහාණය වුණේ මොකක් නිසාද? ඇස කෙරෙහි තිබ්බ තණ්හා ප්‍රහාණය වුණේ ඇස අනිත්‍යයි කියලා දැක්ක නිසා. හේතුන් නිසා හටගෙන හේතු නැති වෙනකොට නැති වෙන දෙයක් මේ හේතුඵල ධමයට යටත් දෙයක් නේ මේ ඇහැ කියන්නේ කියලා දැක්ක නිසා තණ්හාව නැති වෙන්නේ. පින්වතුනි මේ කිව්ව දහම් පාඨය තවත් මනාව විස්තර වෙන එක දේශනාවක් තියෙනවා. ඒ තමයි චක්කු සූත්‍ර දේශනාව. මේ සංයුත්ත නිකායේ ඒ දේශනාවේ කෙටි දහම් පාඨයක් මම ඔබට පැහැදිලි කරන්නම්. රාහුල හාමුදුරුවන්ට තමයි මේ ධර්ම කරුණු බුදුරජාණන් වහන්සේ පැහැදිලි කළේ. බුදුරජාණන් වහන්සේ ගාවට රාහුල පොඩි හාමුදුරුව වැඩම කරලා වදාරනවා දේසේතු මහ්‍යම් භගවතෝ ධම්මං සුත්වා ඒකෝ වූපකට්ටෝ අප්පමත්තෝ ආතාපි පහේතත්තෝ විහෙරයන්ති. ධර්මයක් දේශනා කරන්න ස්වාමීනි මට මේ කෙලෙස් ප්‍රහාණය කරමින් අප්‍රමාදීව ධර්මයේ හැසිරෙන්නට නම් සාදු මෙහෙ භන්තේ භගවා සංකීත්තේන ධම්මං දේසේතු. ස්වාමීනි බොහොම සංක්ෂේපයෙන් කෙටියෙන් මට ධර්මයක් දේශනා කරන්න කියලා මේ රාහුල හාමුදුරුවෝ ඉල්ලීමක් කරා. මේ කියන්නේ මේ බුදුරජාණන් වහන්සේගෙන් ඉල්ලන්නේ රාහුල හාමුදුරුවෝ ඊටාම කෙටියෙන් ධර්මයක් මට දේශනා කරන්න කෙලෙස් ප්‍රහාණය කිරීම පිණිස නිවන් දැකීම පිණිස මට ධර්මයේ ප්‍රගුණ කරන්න නම් කෙටියෙන් ධර්මයක් දේශනා කරන්න කියලා මේ කියන්නේ. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ප්‍රශ්න විචාරනවා. එක්තරා විචාරාත්මකව මේ කරුණ පැහැදිලි කරලා දෙනවා බුදුරජාණන් වහන්සේ. අහනවා රාහුල හාමුදුරුවන්ගෙන් තං කිමඤ්ඤසි රාහුල ඔබ මොකද හිතන්නේ? චක්කුං නිච්ඡං වා අනිච්ඡං වාති. ඇහැ අනිත්‍යද නිට්ටයද? නිට්ටය දෙයක්ද අනිත්‍ය දෙයක්ද? ඇහැ අනිච්ඡං භන්තේ අනිත්‍ය වූ දෙයක් ස්වාමීනි. යම්පන අනිච්ඡං දුක්ඛං වා තං සුඛං වාති. යමක් අනිත්‍ය නම් රාහුල ඒක දුකට අයිති දෙයක්ද සැපයට අයිති දෙයක්ද? දුකක්ද සැපද? දුක්ඛං භන්තේ ඒක දුකයි ස්වාමීනි. යමක් අනිත්‍ය නම් මේක දුක් පාර්ශවයේ තියෙන දෙයක්. සැපයට අදාළ දෙයක් නෙමෙයි. දුකට අදාළ දෙයක්. ඒ නිසා තමයි මේ රාහුල හාමුදුරුවෝ උත්තර දෙන්නේ දුක්ඛං භන්තේ. ඊළඟ බුදුරජාණන් වහන්සේ යනවා යම්පනා නිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං. යමක් අනිත්‍ය නම් දුකයි නම් විපරිණාමයට පත් වෙන ස්වභාවයෙන් යුක්ත නම් කල්ලන් නූතං සමුනපසතුං මේ විදියට දකින්න එක හරිද? ඒතං මම ඒසෝ හමස්මි ඒසෝ මේ අත්තාති. ඒතං මම ඒක මගේ. ඒසෝ හමස්මි ඒක මම. ඒසෝ මේ අත්තාති ඒක මගේ ආත්මය කියලා හිතන එක හරිද කියලා බුදුරජාණන් වහන්සේ ආවා. ඒ වෙලාවේ රාහුල හාමුදුරුවෝ උත්තර දෙනවා නොහේතම් බන්තේ නෑ ස්වාමීනි එහෙම හිතන එක වැරදි. යමක් අනිත්‍ය නම් දුක නම් විපරිණාමයට පත් වෙන ස්වභාවයෙන් යුක්ත නම් ඒක මගේ කියලා හෝ මම කියලා හෝ මගේ ආත්මය කියලා ගැනීමට සුදුසු නෑ කියලායි මේ පිළිගත්තේ. ඒ විදිහට බුදුරජාණන් වහන්සේ ප්‍රශ්න කරනවා කනට, නාසයට, දිවට, කයට, මනස. ඒ සියල්ල කෙරෙහිම රාහුල හාමුදුරුවෝ පිළිගත්තා. ඒ සියල්ලම අනිත්‍යයි,
දුකයි විපරිණාම ස්වභාවයෙන් යුක්තයි. ඒ නිසා ඒ කිසිවක් මගේ කියලා හෝ මම කියලා හෝ මගේ ආත්මය කියලා ගන්න සුදුසු නැහැයි කියලා රාහුල හාමුදුරු පිළිගත්තා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරනවා ඒවම් පස්සං රාහුල සුතව ආර්ය ශාවකෝ චක්කුස්මින්පි නිබ්බින්දති. මේ විදිහට දකින මේ ආර්ය ශ්‍රාවකයා මෙතනදී මේ සුතව ආර්ය ශ්‍රාවකයා කියලා කියන්නේ මේ ධර්මානුකූලව හිතන නිසා තමයි සුතව ආර්ය ශ්‍රාවකෝ කියලා මෙතනදී බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ. ඒ කියන්නේ නියමාකාරයෙන් දකින්න එකක් නෙමෙයි කියන්නේ. ওই විදිහට දකින්නකොට ඒ දකින්න කෙනාට හොඳ ආර්ය ශ්‍රාවකයෙක් කියලා කියන්න පුළුවන්. ඒ විදිහට දැක්ක කෙනා චක්කුස්මින් පිනිබ්බින්දති මේ ඇහැ කෙරෙහි කලකිරෙනවා රාහුල. ඒ විතරක් නෙමෙයි සෝතස්මින් පිනිබ්බින්දති කන කෙරෙහිත් කලකිරෙනවා. ගානස්මින් පිනිබ්බින්දති මේ නාය කෙරෙහිත් කලකිරෙනවා. જીවහාය පිනිබ්බින්දති දිව කෙරෙහිත් කලකිරෙනවා. කායස්මි පිනිබ්බින්දති මේ කය කෙරෙහිත් කලකිරෙනවා. මනස්මින් පිනිබ්බින්දති මනස කෙරෙහිත් කලකිරෙනවා. නිබ්බින්දං විරජ්‍යති කලකිරුණම නොඇලී යනවා ඒ කෙරෙහි. ඇහැ කෙරෙහි කන කෙරෙහි නාසය දිවකය මනස කියන මේ ආයතන කෙරෙහි කලකිරෙනකොට ඒවට නොඇලී යනවා. දැන් සාමාන්‍ය කෙනෙක් ඒවට බැඳිලා ඉන්නේ. ඇයි ඒවා කෙරෙහි කලකිරීමක් නැහැ. හේතුව ඒවා අනිත්‍ය කියලා වැටහිලා නැහැ. විරාගා විමුච්ඡති නොඇලී ගියාම නිදහස් වෙනවා. විමුක්තස්මි විමුක්තස්මීති ඥානං හෝති. නිදහස් වුණාම නිදහස් වුණා කියලා අවබෝධ වෙනවා. නිදහස් වුණාම නිදහස් වුණා කියලා අවබෝධ වෙනවා. නුවණින් අවබෝධ කරගන්නවා. දැන් පින්වතුනි මෙතන මේ නිදහස් වීම කියලා කියන්නේ මෙහෙම දෙයක්. ඒක තේරුම් ගන්න. ඇහැට බැඳිලා ඉන්නවා කියලා කියන්නේ හරියට මේ ගහකට ගැට ගහලා ඒ ලණුව අතින් අල්ලන් ඉන්නා වගේ එකක්. අපි ලණුව අතෑරියොත් ඒ බැඳීම නොබැඳීමක් බවට පත් කරගත්තා. අන්න නිදහස් වුණා. ඒ බැඳීමෙන් අපි නිදහස් වුණා. ඒ වගේ ඇහැට තියෙන බැඳීම නිදහස් වුණාම ඒකට තමයි නිදහස් වීම කියලා කියන්නේ. තව විදිහකින් කිව්වොත් එහෙම ඇහැ කෙරෙහි තියෙන තණ්හාව ප්‍රහාණය වුණා. තණ්හාව ප්‍රහාණය වෙනකොටම පින්වතුනි ප්‍රහාණය වෙන දෙන්නේ උපාදානෙ, බැඳීම, ග්‍රහණය වීම. ආන්නේ ග්‍රහණය වීම තමයි නැති වෙන්නේ. ඒ ග්‍රහණය වීම නැති වෙන්නේ, ඒ උපාදානෙ නැති වෙන්නේ තණ්හාව නැතිවීම නිසා. ඉතින් සම්පූර්ණ වශයෙන්ම තණ්හාව ප්‍රහාණය කරන්නේ රහතන් වහන්සේ. හැබැයි යම් යම් මට්ටම් වලින් තණ්හාව ප්‍රහාණය කරන අයට කියනවා මාර්ගඵලලාභීන් කියලා. සෝතාපන්න ආර්ය ශ්‍රාවකයා යම් මට්ටමකින් තණ්හාව ප්‍රහාණය කරනවා. ඊට වඩා සෝගුරුදාගාමී උත්තමය ප්‍රහාණය කරනවා. ඊට වඩා අනාගාමී උත්තමය ප්‍රහාණය කරනවා. පූර්ණ වශයෙන් තණ්හාව ප්‍රහාණය කරන රහතන් වහන්සේ. ඉතින් මේ ධම්පරියාය සියලු මාර්ගඵල ලැබීමටම අදාළයි. තණ්හා ප්‍රහාණය වෙන පියවර සියල්ලටම මේක අදාළයි. සංයෝජන ප්‍රහාණය වෙන පියවර හතරටම මේක අදාළයි. මේ කිව්ව දහම් පාඨයේ අනුසාරයෙන් ඔබ තේරුම් ගන්න පින්වතුනි, ඔන්න තණ්හාව ප්‍රහාණය වීමක් ගැන බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරා. ඒ සඳහා උපයෝගී කරේ මොකද්ද? අනිත්‍ය ලක්ෂණය දැකීම. බුදුරජාණන් වහන්සේ දේශනා කරානේ චක්කුම් බික්කවේ යෝනිසමනසකරෝත නුවණින් විමසන්න ඇහැ කෙරෙහි. චක්කුං අනිත්තං ච යථා භූතං සමනුපස්සත. මේ ඇහැ අනිත්‍ය විදිහට දකින්න. ඇහැ අනිත්‍ය විදිහට දකින්නේ අපි මනසින් නිර්මාණය කරගෙන නෙවෙයි. ඇහි අනිත්‍ය ස්වභාවය දකින්න කියලා කියන්නේ මේ. ඒ වගේම පින්වතුනි මම අර කලින් පැහැදිලි කරපු ලක්ෂණ දැන් අපිට මෙතනදී කතා කරන්න පුළුවන්. ඇහැ කියන්නේ දුක්ඛ ලක්ෂණයෙන් යුක්තයි කියලා ඔන්න බලන්න පුළුවන්. ඒකත් විදර්ශනාවක්. ඇහැ රෝග ලක්ෂණයෙන් යුක්තයි. රෝගයක් වගේ. ඇහැ කියන්නේ මේ තුවාල ගෙඩියක් වගේ කියලා බලන්න පුළුවන්. ගණ්ඩතෝ ඒ වගේම සල්ලතෝ. ඇහැ කියන්නේ හරියට මේ උලක් කැණිච්ච එකක් වගේ වද දෙන දෙයක්. එහෙම නුවණින් විමසන්න පුළුවන්. අපි මේවා ඉදිරියේදී විස්තරාත්මකව කතා කරමු. දැනට හැඳින්වීමක් පමණක් මා කරනවා. ඊළඟට ඇහැ කියන්නේ පාපයන් ජනිත කරන දෙයක්, පාප විපාකයන් ඇති කරන දෙයක් කියලා දකින්න පුළුවන්. ඇහැ කියන්නේ ආබාධයක් විදිහට දකින්න පුළුවන්. අනිත් අයට අයිති දෙයක් විදිහට දකින්න පුළුවන්. පරතෝ, පලෝකතෝ, කැඩෙන බිඳෙන දෙයක් විදිහට දකින්න පුළුවන්. ඇහැ කියන්නේ ශුන්‍ය වූ දෙයක්. අපි හරවත් කියලා හිතාන ඉන්න නමුත් ශුන්‍ය දෙයක්. ඇහැ කියන්නේ අනාත්ම දෙයක්. ආත්මයකට අයිති දෙයක් හෝ ආත්මයක් හෝ නෙවෙයි කියලා දකින්න පුළුවන්. මේක විදිහට දකිනවා නම් 11 ආකාර විදර්ශනාව කියලා ඒක ඉති හඳුනනවා. තව පින්වතුනි 40 ආකාර විදර්ශනා ආදී වශයෙන් තියෙනවා. ඒ සියල්ලම අපිට කතා කරන්න අවශ්‍ය වෙන්නේ මූලික කොටස් විතරක් කතා කිරීම ප්‍රමාණවත් වෙනවා. දැන් පින්වතුනි බලන්න
පින්වතුනි හොඳින් වටහා ගන්න උත්සාහ කරන්න මේ විදර්ශනාව කියන එක ජීවිතේ අපේ සාමාන්‍ය ජීවිතයට අනුබද්ධ දෙයක්. මේ විදර්ශනාව කියන එක අපේ සාමාන්‍ය ජීවිතයට අනුබද්ධ කරගෙන කරන්න පුළුවන් ව්‍යායාමයක්. ඇහැ කන නාසය දිවකය මනස ඒ වගේම ඇහැට අරමුණු වන වර්ණ, ශබ්ද, ගන්ධ, රස මේ ආයතන වලට අරමුණු වන වර්ණ, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධම්මාරම්මන කියන මේ දේවල් අනිත්‍යයි කියලා අපිට විමසන්න පුළුවන්. ඒ විදිහට විමසනකොට ඒ කෙරෙහි අපිට ඇත්ත අවබෝධ වෙනවා. අනිත්‍ය ලක්ෂණය කියලා කියන්නේ ඇහි තියෙන සත්‍ය ස්වභාවයක්. නමුත් අපි හිතට අවබෝධ කරගෙන නැහැ. පින්වතුනි ප්‍රඥා ඇසින් අනිත්‍යතාවය දකින්නකොට අපිට අවබෝධ වෙනවා ඇත්තටම මේක අනිත්‍ය වූ දෙයක්. මේක මේ බොහොම වේගෙන් විපරිණාමයටපත් වෙන දෙයක්. මම මගේ කියලා අල්ලගන්න පුළුවන් දෙයක් නෙවෙයි කියලා අවබෝධ වෙනකොට තමයි පින්වතුනි තණ්හාව ප්‍රහාණය වෙන්නේ. මෙතනදී ඔබ මතක තියාගන්න ඕන ඉතාම විශේෂ කාරණාවක් තියෙනවා. ඒ කරුණ ඔබ හොඳට වටහා ගත්තොත් විදර්ශනා භාවනාව නිවැරදි ආකාරයෙන් කරන්න පුළුවන් වෙනවා. පින්වතුනි අවශ්‍යතාවය වෙන්නේ විදර්ශනා භාවනාවෙන් අපේ අවශ්‍යතාවය වෙන්නේ තණ්හාව ප්‍රහාණය කරන එක. පින්වතුනි යමකට තියෙන තණ්හාව ප්‍රහාණය වෙන්නේ මෙන්න මේ කරුණු තුන අවබෝධ වෙනකොට. ඒ තමයි මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මය නෙවෙයි කියලා අවබෝධ වෙනකොට. අපිට මේ තියෙන ලෝකයේ අපි ඇසුරු කරන අරමුණු කෙරෙහි පින්වතුනි අපිට හිතෙනවා මේක මගේ කියලා. අන්න තණ්හාව ඇති වෙන්න එක හේතුවක්. ඒ වගේම ඒ අරමුණ මම කියලා හිතෙනවා. ඒකත් තණ්හාව ඇති වෙන්න හේතුවක්. ඒ වගේම මගේ ආත්මයට අයිති දෙයක් කියලා හිතෙනවා. අන්න ඒකත් තණ්හාව ඇති වෙන්න හේතුන දෙයක්. එතකොට පින්වතුනි තණ්හාව නැති වෙන්න නම් අපි මොකක්ද අවබෝධ කරගන්න ඕනේ? මම කියලා හිතන දේ තුල මම නෑ නේද කියලා අවබෝධ වුණොත් තණ්හාව නැති වෙනවා. මගේ කියලා හිතන දේ තුල ඇත්තටම මේක මගේ කියලා ගන්න බෑ නේද කියලා අවබෝධ වුණොත් තණ්හාව නැති වෙනවා. මගේ ආත්මය කියලා හිතන තැන මේක මගේ ආත්මය කියලා ගන්න බෑ නේද කියලා හිතුනම තණ්හාව නැති වෙනවා. එහෙනම් පින්වතුනි මෙන්න මේ අවබෝධ තුන එන විදිහට තමයි අපි විදර්ශනා කරන්න ඕනේ. අනිත්‍යයි කියලා ඇහැ දෙස බලන්නේ මේ බුදුරජාණන් වහන්සේ මේ දහම් පාඨයෙන් හැම එකකින්ම ওই කරුණ තමයි පැහැදිලි කරන්නේ. ඒ වගේම ප්‍රායෝගිකව තමයි අත්දකින්න පුළුවන් වෙන්නේත් ওই කරුණ තමයි. තණ්හා ප්‍රහාණය වෙන්න නම් ওই අවබෝධ තුන ලබන්න ඕනේ කියලා. දැන් මෙතනදී බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරා අනිත්‍ය වශයෙන් ඇහැ දෙස බලනකොට කලකිරෙනවා කියලා. ඒ කලකිරීම කියන දේ සිද්ධ වෙන්නේ අර අවබෝධය ලැබීමත් එක්ක. ඒ කියන්නේ මම මෙතෙක්කල් ඇහැ කියන්නේ මගේ දෙයක් කියලා හිතාගෙන හිටියා. ඒක එහෙම නෑ නේ කියලා හිතෙනකොට කලකිරෙනවා. ඇහැ කියන්නේ මම කියලා හිතාගෙන හිටියා. ඒක එහෙම නෑ නේද කියලා අවබෝධ වෙනකොට කලකිරෙනවා. ඇහැ කියන්නේ මගේ ආත්මය කියලා හිතාගෙන හිටියා. ඒක එහෙම නෑ නේද කියලා හිතෙනකොට ඒකෙහි කලකිරෙනවා. ආන්නේ කලකිරීම තමයි මේ කියන්නේ. දැන් පින්වතුනි අපි උදාහරණයක් තව චුට්ටක් දුරට ඒක පැහැදිලි කරගමු. ඇහැ කියන ධර්මතාවය අපි මේ ඇහැම උදාහරණයකට ගමු. ඇහැ කියන්නේ ආහාර ප්‍රත්‍යයෙන් තියෙන දෙයක්. මේ කෑම නිසා තියෙන දෙයක්. ආයුෂ නිසා තියෙන දෙයක්. කර්ම ශක්තිය නිසා තියෙන දෙයක්. ඒ ඇරෙන්න මේක මට ඕන විදිහට තියෙන දෙයක් නෙවෙයි. ඇහැ පවතින හේතු තියෙනවා. අර මං කලින්ම සඳහන් කර උපමාව. මේ ගහක් එහෙම නැත්නම් පැලයක් පවතින්නේ හිරු එළිය නිසා, ජලය නිසා, පොහොර නිසා, උණුසුම නිසා, පස් නිසා, අන්න ඒ වගේ කරුණු නිසානේ. අන්න ඒ වගේ මේ ඇහැ කියන එකත් ඒ විදිහමයි. මට ඕන නිසා තියෙනව නෙවෙයි. ඇහැ පවතින යම් හේතු ටිකක් තියෙනවා නම් ආන ඊට අනුකූලව තියෙන්නේ. පින්වතුන් හිතන්නකො අපිට ගොඩාක් බඩගිනි වෙලා ඉන්න වෙලාවක ඇස් දෙක නිලංකාර වෙලා යනවා අපිට හරියට පේන්නේ නැහැ, වැටහෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ආහාර ඕනේ ඇහැ පැවැත්මට. ආහාර නැතුව තියෙනකොටත් ඉතින් මේ ඇහැ මගේ නම් ඕන විදිහට තියාගන්න පුළුවන්. එහෙම තියාගන්න බෑ. ඒකෙන්ම පේනවා ඇහැ කියලා කියන්නේ මගේ දෙයක් නෙවෙයි. ඒක මගේ නෙවෙයි. මම කියලා ගන්න පුළුවන් දෙයක්ුත් නෙවෙයි. ඒක ආත්මයට අයිති දෙයක්ුත් නෙවෙයි. ආන්නේ අවබෝධය එනකොට තමයි පින්වතුනි අපි වටිනවා කියලා හිතාගෙන හිටපු තණ්හා කර හිටපු ඇහැ කෙරෙහිත් කලකිරෙන්නේ. ඇහැට පේන රූප කෙරෙහිත් කලකිරෙන්නේ. ඇහැට අරමුණු වෙන රූප ස්ථානොත් ඒ වගේම තමයි. අපි ඔය ධර්මතා පිළිබඳ ප්‍රායෝගිකව දකින ආකාරය පින්වතුනි ඊළඟ දේශනාවකින් පැහැදිලි කරගමු. දැන් මේ න්‍යායාත්මකව මේ කරුණ ඔබට පැහැදිලි කරන්නේ. ඉතින් ඔබ අනිත්‍ය වශයෙන් හෝ දුක්ඛ වශයෙන් හෝ රෝගයක් වශයෙන් හෝ මොකක් කුමන ආකාරයෙන් හෝ විදර්ශනා කරනවා නම් යම් අරමුණක් අපි මොන වගේ අරමුණක්ද විදර්ශනා කරන්නේ? තණ්හාව ඇති කරන අරමුණක්.
අරමුණ විදර්ශනා කරනකොට මොනම අරමුණක් හෝ විදර්ශනා කරනකොට ඔබ දකින්න ඕනි, ඔබ අවබෝධ කරගන්න ඕනි ඒ අරමුණ මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්මේ නෙවෙයි කියලා. මම නෙවෙයි, මම වශයෙන් ගැනීම වැරදි, මගේ වශයෙන් ගැනීම වැරදි, මගේ ආත්මේ වශයෙන් ගැනීම වැරදි නේද කියලායි අපි අවබෝධ කරගන්න ඕන පින්වතුනි. ඒ තුලින් තමා කලකිරිලා තණ්හාව සිතින් බැහැරට යන්නේ. ඉතින් ඒ තුලින් තමා උපාදානය නිරුද්ධ කරන්න පුළුවන්. ඒ තුලින් තමා භවය නිරුද්ධ කරන්න පුළුවන්. ඒ තුලින් තමා පින්වතුනි සසරෙන් එතර වෙන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඔය රටාවට තමා විදර්ශනා භාවනාව අපි කළ යුත්තේ. මේ දේශනාව තුළින් ඔබට න්‍යායාත්මක කරුණක් පැහැදිලි කරේ. ඊළඟ දේශනාවෙන් ඔබට පින්වතුනි ප්‍රායෝගිකව මේ ධර්මතා අත්දකින ආකාරය පිළිබඳව පැහැදිලි කරලා දෙන්නම්. ඉතින් මේ දේශනාවත් ඔබට විදර්ශනා භාවනාව පිළිබඳව අවබෝධ කර ගැනීමට උපකාරයක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි.